ඔයාලගේ බඩයි බරයි අඩු කරගෙන සුදු වෙන්න පුළුවන්. ඒ වගේම ලෙඩ රෝග රාශියකට ගුණ පානයක් හදමුද. ඉතින් මේ පානය හැමදාම උදේ හදාගෙන බිව්වට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම මේක ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. මම මේ පානය හදන්න පාවිච්චි කරන්නේ කරපිංචා. කරපිංචා කියන්නේ ඉතින් අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දෙයක්. අපේ හැම ගෙදරකම වගේ තියෙනවා. මුලින්ම මම මේ විදියට බ්ලෙන්ඩර් කප් එකට හොඳට සෝදාගත්ත කරපිංචා ටික දාගන්නවා. නැටි ඉවත් කරගන්න අවශ්‍යයි. ඉතින් මේ කරපිංචා පානය අපේ කොලෙස්ටරෝල් මට්ටම අඩු කරගන්න උනත් ගොඩක් වැදගත්. කොලෙස්ටරෝල් නැති කෙනෙක්ට උනත් බඩ වැඩි නම් ඒ වගේම බරත් වැඩි නම් ඒ දේවල් අඩු කරගන්න පුළුවන්. බ්ලෙන්ඩර් කප් එකට කරපිංචා ටික දාගත්තයින් පස්සේ වතුර ටිකක් එකතු කරගන්නවා. ගොඩක් එකතු කරගන්න නැහැ. මේ තියෙන්නේ වතුර ටික දාගෙන බ්ලෙන්ඩර් කරගත්තු කරපිංචා ටික. ගොඩක් වෙලා බ්ලෙන්ඩර් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. විනාඩියක් පමණ බ්ලෙන්ඩර් කරගත්තම හරි. බ්ලෙන්ඩර් කරගත්තු කරපිංචා ටික මේ විදියට පෙරණ එකට දාලා පෙරා ගන්න. ඉතින් මේක ඔයාලට බොන්න අමාරු නම් ලුණු ටිකක් එකතු කරගෙන බොන්න පුළුවන්. එහෙම නැත්නම් නිකන් උනත් බොන්න පුළුවන්. ගොඩක් දෙනෙක් කරපිංචා නොසලකා හැරියට කරපිංචා කියන්නේ ගොඩක් ගුණ දෙයක්. අපි එදිනෙදා ගන්න ආහාර වලින් එකතු වෙන මේ දෙය දිය කර හරින්න මේ කරපිංචා පානය ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ පානය බොන්න වයස ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඕනම වයස අයෙකුට බොන්න පුළුවන්. චූටි බබාලට ඇරෙන්න. ඉතින් මේ පානය දිගටම පානය කරොත් අපේ කොණ්ඩේට හොඳ පෝෂණයක් ගන්න පුළුවන්. ඒ වගේම සම නිරෝගී මත්ව තියාගන්නත් ගොඩක්ම වැදගත් වෙනවා. ඔයා දියවැඩියාව තියෙන කෙනෙක් නම් ඔයාටත් ගොඩක්ම හොඳයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා channel එක අලුතෙන් බලන කෙනෙක් නම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. අදට මම යනවා bye.